අයිබෝවන් අද මම හැදුවේ කිරි අලුවා. මේ තියෙන මම හදාගත්ත කිරි අලුවා ටික. මේ දවස්වල කඩින් දේවල් ගන්නත් ලොකු මුදලක් වියදම් කරන්න වෙන නිසා මේ වගේ දෙයක් ගෙදරදීම හදා ගන්න පුළුවන් අපිට. මේ තියෙන්නේ හාල් පිටි. මම මේ හාල් පිටි ටික ලිපේ තියාගෙන චුට්ටක් වෙලා බැද ගන්නවා. මේකෙන් මේ පාට අයින් වෙනකම් බැද ගන්න හොඳ නැහැ. ඒක මම නිවෙන්න තියලා මම මේ භාජනයේටම මේ එකතු කරේ පොල් කිරි අඬ කෝප්පයක්. දැන් මම මේකට සීනි මේස හැඳි 6ක් විතර එකතු කරනවා. ඔයාලගේ රස අනුව සීනි මේ ප්‍රමාණය මදි නම් තව ටිකක් වැඩි කරලා එකතු කරගන්න. මගේ මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා පුංචි අදහසකුත් පහලින් ලියන්න. දැන් මම මේ ටික හොඳට දිය කරගන්නවා. නූල් ඇදින පදම වෙනකම්ම සීනි ටික උණු කරගන්න ඕනේ. මේ විදිහට සීනි ටික උණු වුණාම මේකට මම වැනිලා ටිකකුත් එකතු කරලා මේක නිවෙන්න තියා ගන්නවා. ඊළඟට මම මේ අලුවා ටික කපන්න පුළුවන් ට්‍රේ එකක් අරගෙන ඒකට මේ හාල් පිටි ටිකක් එකතු කරලා තියෙන්නේ. දැන් මගේ පිටි එකයි පැණි එකයි නෙමිලා. මම මේ විදිහට පිටි ටිකට පැණි ටික එකතු කරලා එක ගොලියක් වෙනකම්ම මේක අනා ගන්නවා. මේ වගේ දෙයක් හදාගත්තොත් අපේ පොඩි දරුවන් හරිම ආශාවෙන් කයි. හවස ප්ලේන් ටිකක් බොන්නත් ගොඩාක් හොඳයි. දැන් මම මේකට මාගරින් ටිකකුත් එකතු කරලා හොඳට අනා ගන්නවා. ඊළඟට මම මේක මෙන්න මේ විදිහට අර හදාගත්ත ට්‍රේ එකට දාලා හොඳට තුනී කර ගන්නවා. මේකට උඩින් මේ විදිහට හාල් පිටි ටිකකුත් එකතු කරලා අතේ නොවැළෙන්න හදා ගන්නවනේ. දැන් අපිට කැමති ප්‍රමාණයේ කෑලි වලට මේක කපා ගන්න පුළුවන්. ඔයාලත් මේ විදිහට කිරි අලුවා එකක් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එක බලපු ඔයාලට බොහොම ස්තුතියි. සුබ දවසක්.